ඉතින් මොකද වෙන්නේ? ඉතින් ඔන්න කාලෙකින් වීඩියෝ එකක් හරිද මේ හදිස්සියේ කියන වීඩියෝ හදිස්සිය කියන්නේ එහෙමත් නෙමෙයි. ඉතින් බොයිස් අපිට ඇවිල්ලා තියෙන ඇනිමේෂන් එකක්. හරිද? ඇනිමේෂන් එක ගන්න තමයි යන්නේ. මම මේ ඉතින් උදේ පාන්දර බල රෙකෝඩ් කරන් 3යි ගානට. හරිද? ඉතින් අපි ඇනිමේෂන් එක ගමු බොයිස්. ඒත් එක බොයිස් සබ් සබ් 300 වැදුනා. හරිද? ආ ඉතින් සතුටුයි. ඉතින් ඒකෙන් ඉතින් සබ් 400ක් ගහමු මගේ උන් සෙට් එක ඉතින්. ඉතින් වැඩි කතා ඕනේ නෑ. ඉතින් මං හිතන්නේ ජෙම් 1600ක් කොහෙද යන්නේ මේකට. ඉතින් ඇනිමේෂන් එකක් එනකම් මග්ග බලාගෙන හිටියා. වාව් ඒකේ ලස්සන. නියමයි නියමයි. ඉතින් අපි මේකෙන් වැඩක් නැති දෙකක් අයින් කරගමු. අපි පෙට් කෑම් එකයි මේක ලස්සනයි නේ. ඒක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නෑ. අපි මේ දෙක අයින් කරමු. අපි ට්‍රික් බලමු. ට්‍රික් එකක් බං. හරි ට්‍රික් එකක් බලමු. වැඩි වීඩියෝ එඩිට් කරන්නත් බෑ. අපි වීඩියෝ අපි ට්‍රික් එකක් කරමු බොයිස්. ඒත් එක්කම බොයිස් ඉතින් මගේ DCU ඔයාලට කලින් හිටපු සෙට් එක දන්නේ නැති ඉතින් මගේ DCU guild එක තිබ්බ ඒක දැන් නෑ. හරිද? ඇත්තටම මං එක්ක එපා වෙලා කඩලා දැම්ම, කඩලා කියන්නේ යාළුවෙක්ට දුන්නා. ඉතින් මං අලුතෙන් ගිල්ඩ් එකක් හැදුවා. ඉතින් එන්න කැමති සෙට් එක කියනවා. කැරක්ටර් එකක් කරන්නේ. මේ එන්න කැමති සෙට් එක කියන්න බං. ට්‍රික් එකක් දාන්න. මං ID එක පෙන්නන්න, අන්තිමට ID එක දාන්නම්. අපි ඇඩම් කොල්ලව දාගමු. ඇඩම්ද බං ඉඳලා තියෙන්නේ? පිස්සු කෙලනවනේ බං මාත් ඉතින්. හරි අපි ටක් ගාලා දාගමු කිට් එක. කිට් එකක් දාගමු. එපා වෙන කිට් එකක් දාගමු බං. ඒක විතර තමයි තියෙනවා වගේ ඒකේ. අප්පිරියම කිට් එකක් දාගමු. මට අප්පිරියම කිට් එක තමයි ඔන්න බලන්න. ඒ අප්පිරියම කිට් එක මේක. අපි යමු ඉතින් කරකවන්න. මං ඉතින් ඒක කරකවන ගමන් කියන්නම් අනිත් වැඩේ. ඉතින් ඒත් එක්කම බං මට බං මේ ඒ ගිල්ඩ් එකේ ඔයා කැමති නම් විතරක් එන්න. ඉතින් බං ඒ ගිල්ඩ් එකේ ලෙවල් මේ 40 වෙන්න ඕන. හෙරවිට් ගහලා තියෙන්න ඕන BR වල. මට CS නම් අනිත් මොකා වුණත් අවුලක් නෑ, නිකන් ඒකේ හෙරවිට් කියලා දාලා තියෙනවා. ඉතින් මේ හරි ඒක කරකෝ. ඉතින් KD එක එකක් තිබ්බහම ඇති. අම්මට සිටි. කරකමු කරකමු. බලමු ඉතින් නේ කොහොම ඉරි කියලා මේක. ගන් බොක්ස් එක ආව දුකයි. බැදියන් යකෝ ගරීන අපිට විතරයි ඇයි මෙහෙම කරන්නේ? අයියෝ පොඩ්ඩයි. මේ එක්කොට තියලා දැම්මත් අරගෙන තියෙනවා. අනේ නේ අම්මට. බෑග් එක ආවේ නේද බං? දැක්කයි මං ඒ ට්‍රික් එක පාවිච්චි කරන්න කියලා හිටියේ බං. හරිද? අඩේ තව එකක් ගියා නම් මොකක්ද යකෝ වෙන්නේ? මේක තියලා බලමු 199 බලමු. ආන්. ඕපන් කරන්නේ. හරි ඉතින් බොයිස් ඇනිමේෂන් එක අන්තිමට ටික අපි ගමු දැන්. ඉතින් බං මම මේ වීඩියෝ කරන්න ගියේ නැත්තම් මං මේක අරගෙන එනවා හොඳට ඇඳට වෙලා නිදි බං. හරිද බං? මේක මං ගන්නවා බං තාම. හරි බං හරි ඉතින් ඔන්න මං ඇනිමේෂන් එක ගත්තා. නියමයි ඉතින්. හරි බොයිස් ඉතින් නියමයි. හරි බොයිස් ඉතින් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්තා. තම්බ්නේල් එකට දාන්න. හරි ඉතින් අපි බලමු දැන්. අපි ඉන්න. අපි බලමු දැන්. ඇනිමේෂන් එක. මෙන්න තියෙනම ඇනිමේෂන් එක අලුත් ඉතින් ඒක පහරක් බං. හරිද? අවුලක්ම නෑ. අර ඉතින් පොඩි තප්පර ගානකින් අර මේ ඇනිමේෂන් තියෙන ගොඩක් වෙලා යන හරිද? ඉතින් බෑග් එක නම් වැඩකුත් නෑ බං ඕවා. මේ හරි ඉතින් නියමයි අවුලක් නෑ බං. මේ ඉතින් අවුලක්ම නෑ. හරි හරි ඉතින් ඔයාලා බලන්න ඉතින් මගේ තියෙන්නේ මත නෙමෙයිනේ ඉතින්. හරි එහෙනම් බොයිස් ඉතින් සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන අපි මම ඉතින් දැන්ට කැපෙනවා. අපි තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. ප්‍රැන්ක් වීඩියෝ එකකින් වෙන්නත් පුළුවන්. නැත්තම් මොන වීඩියෝ එකකින් නැති වෙන්නත් පුළුවන්. හරිද? එහෙනම් අදට අපි ගියා. බයි බයි. එච්චරයි. බයි. හරිද? සපෝට් කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. බයි.